අයිබෝවන් අද අපි ගොතන්න සූදානම් වෙන්නේ හුරු බුහුටි හා පැටියෙක්ගේ මුහුණක්. මේක ක්‍රොෂේ බනී ඇප්ලික් එකක්. මුලින්ම මෙයාගේ හිස කොටස ගොතා ගන්න මැජික් මුදුවක් ගොතා ගන්න ඕනේ. ඊට පස්සේ මේ මැජික් මුදුවට චේන්ස් 3ක්. එහෙම නැත්නම් දම්වැල් 3ක් ගොතා ගන්න ඕනේ. ඊට පස්සේ මේ මැජික් රින් එකට ඩබල් ක්‍රොෂේ ස්ටිචස් 12ක් ගොතා ගන්න ඕනේ. 1යි 2යි 3යි 4යි මේ විදියට ඩබල් ක්‍රොෂේ ස්ටිචස් ඔයාලා 12ක් මේ මැජික් රින් එකට ගොතා ගන්න ඕනේ. හරි ඊට පස්සේ මේ මැජික් රින් එක මේ නූල් කෙලවර ඇදලා වහගන්න. ඊට පස්සේ ඔයාලා ගෙතුව මුල්ම අර චේන් තුනේ තුන්වෙනි චේන් එක උඩට ස්ලිප් ස්ටිච් එකක් කරගන්න. මෙන්න මේ විදියට. හරි. දැන් අපි පළවෙනි වටය සම්පූර්ණ කරගත්තා. දෙවෙනි වටේ ගොතන්න ආයෙත් තම්වැල් 3ක් ගොතන්න. මේ වටේ පරිස්සමෙන් අහගන්න ස්ටිචස් වැරදුනොත් වගේ හැඩේ වෙනස් වෙනවා. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට ඩබල් ක්‍රොෂේ ස්ටිචස් දෙකක් කරගන්න. ඒ කියන්නේ එකම ස්ටිච් එක ඇතුළට ඩබල් ක්‍රොෂේ ස්ටිචස් දෙකක් කරනවා. ඒ විදියට 3 සැරයක්. දැන් අපි එක සැරයක් කරා. මේ දෙවෙනි ඩබල් ක්‍රොෂේ ස්ටිචස් දෙකයි. හරි. තව එක සැරයක් ඩබල් ක්‍රොෂේ ස්ටිචස් දෙකක් එකම ස්ටිච් එකට කරගන්න. එතකොට ඔයාලට දැන් සම්පූර්ණයෙන් ඩබල් ක්‍රොෂේ ස්ටිචස් 6ක් ලැබිලා තියෙන්න ඕනේ. ඒ 6 එකට දෙක බැගින් කරලා තියෙන්න ඕනේ. හරි. ඊට පස්සේ ගණන් කරලා බලන්න හරිද කියලා. ඊට පස්සේ එකම ස්ටිච් එක ඇතුළට half double crochet stitches දෙකක් කරගන්න. එකයි ඒකටම තවත් half double crochet stitch එකක් කරගන්න. හරි. දෙකයි. හරි. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට treble crochet stitches 3ක් කරගන්න. එකම ස්ටිච් එක ඇතුළට treble crochet stitches 3ක් කරගන්න. එකයි ඒකටම දෙවෙනි treble crochet stitch එකත් කරගන්න. හරි. ඒ ස්ටිච් එකටම තුන්වෙනි treble crochet stitch එකත් කරගන්න. හරි. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එක ඇතුළට මුලින්ම half double crochet stitch එකක් කරගන්න. half double crochet stitch එකක් මුලින්ම කරගන්න. සමා වෙන double crochet stitch එකක් මුලින්ම කරගන්න. ඊට පස්සේ ඒකටම half double crochet stitch එකක් කරගන්න. ඒ කියන්නේ එකම ස්ටිච් එක ඇතුළට මුලින්ම double crochet එකක් කරා. ඊට පස්සේ ඒකටම half double crochet එකක් කරා. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එක ඇතුළට half double crochet stitches දෙකක් කරගන්න. එකම ස්ටිච් එක ඇතුළට half double crochet stitches දෙකක්. හරි. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එක ඇතුළට ආයෙත් half double crochet stitch එකක් මුලින්ම කරගන්න. ඊට පස්සේ ඒක ඇතුළටම ආයේ double crochet stitch එකක් කරගන්න. ඒ ස්ටිච් එක ඇතුළටම අපි half double crochet එක කරගත්ත එක ඇතුළටම double crochet එකකුත් කරන්න. හරි. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එක ඇතුළට ආයෙත් කලින් වගේම treble crochet stitches 3ක් කරගන්න. එකයි ඒකටම දෙවෙනි treble crochet stitch එකත් කරගන්න.
2යි ඒකටම හරි ඒකටම තුන්වෙනි ට්‍රිබල් ක්‍රොෂේ ස්ටිච් එකත් කරගන්න. හරි 3යි හරි ඊට පස්සේ ඊළඟ ස්ටිච් එක ඇතුළට half double crochet stitches දෙකක් කරගන්න. එකම ස්ටිච් එක ඇතුළට half double crochet stitches දෙකක් කරගන්න. එකයි ඒකටම දෙවැනි half double crochet stitch එකත් කරගන්න. හරි දෙකයි ඊට පස්සේ ඊළඟ ස්ටිච් එක ඇතුළට double crochet stitches දෙකක් කරගන්න. එකයි ඒකටම දෙවැනි double crochet stitch එකත් කරගන්න. ඊළඟ අපේ අවසාන ස්ටිච් එක ඇතුළටත් double crochet stitches දෙකක් කරගන්න. එකයි ඒකටම දෙවැනි double crochet stitch එකත් කරා. හරි ඊට පස්සේ ඔයාගේ පළවෙනි ස්ටිච් එකේ උඩට ස්ලිප් ස්ටිච් එකක් කරලා වටය අවසන් කරගන්න. හරි ඔන්න දැන් අපි අපේ බණීගේ ඔළුව කොටස නැත්තම් මුහුණ කොටස ගොතලා ඉවරයි. දැන් මේක නිර්මාණය අවසන් කරගන්න තියෙන්නේ කියන්නේ ආයේ නූල ලෙහිලා යන්නේ නැති විදියට තද කරලා මහ ගන්න ඕනේ. ඔයා දැන් ඔයාගේ ටාපෙස්ටරි නීඩල් එකට මේ නූල් කෙලවර සම්බන්ධ කරලා ඊට පස්සේ එතන එහා පැත්තේ තියෙන පළවෙනි ස්ටිච් එක ඇතුලෙන් මෙන්න මේ විදියට ඉදි කට්ටත් එක්ක නූල පාස් කරන්න. හරි ඊට පස්සේ කන පිට පැත්ත හරවන්න. කන පිට පැත්ත හරවලා ඉස්සරහට පේන්නේ නැති විදියට පිටිපස්සට විතරක් පේන විදියට මේ වගේ ස්ටිචස් 4කින් විතර නූල ඉදි කටෙන් ඇදලා පාස් කරලා ගන්න. ඒ විදියට ස්ටිචස් 4කින් විතර මේක මැහුවට පස්සේ ආයෙ නූල මේ විදියටම හගන්න. එතකොට ආයෙ නූල ගැලවිලා අපේ ගෙත්තම ලෙහෙන්නේ නැහැ. හරි ඔන්න දැන් අපි එක නූලක් ශක්තිමත් කරගත්තා. ඒක කපලා ඉවත් කරගන්න වැඩි කොටස. ඊළඟට තව නූලක් තියෙනුනේ අපේ අර පළවෙනි නූල. ඒකත් ඒ විදියටම ස්ටිචස් 3-4කින් පාස් කරලා ඇදලා අරගෙන කපා ගන්න. එතකොට ඒ කොටසෙන් ආයෙ ලෙහිලා යන්නේ නැහැ. හරි දැන් අපේ හාවගේ හිස කොටස ගොතලා ඉවරයි. දැන් අපි බලමු මෙයාගේ කන් දෙක ගොතා ගන්නේ කොහොමද කියලා. මුලින්ම යාන් එක මේ විදියට පොඩ්ඩක් ඉඩ අරින්න. ඉඩ ඇරලා දම්වැල් 12ක් කරගන්න. මුලින්ම අපි දන්නවා දම්වැලක් කරන්න කලින් ස්ලිප් knot එකක් කරගන්න ඕනේ. ස්ලිප් knot එකක් කරලා එකට දම්වැල් 12ක් ගොතා ගන්න. හොඳට දම්වැල් ගණන් කරලා ගන්න. හරියටම ගණන් කරලා ගන්න ඕනේ. එහෙම නැති වුණොත් අපේ කන වරදිනවා. ඊට පස්සේ පළවෙනි චේන් එක ඇරලා දෙවෙනි චේන් එකෙන් මෙන්න මේ විදිහට පටන් අරන් මුලින්ම සිංගල් ක්‍රොෂේ ස්ටිච් එකක් කරගන්න. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට half double crochet ස්ටිච් එකක් කරගන්න. හරි ඊළඟ එකට double crochet ස්ටිච් එකක් කරගන්න. ඊළඟ එකට treble crochet ස්ටිච් එකක් කරගන්න. හරි ඊළඟ එකට ආයෙ treble crochet ස්ටිච් එකක් කරගන්න. ඊළඟ එකට double crochet ස්ටිච් එකක් කරගන්න. ඊළඟ එකට ආයෙ double crochet ස්ටිච් එකක් කරගන්න. ඊළඟ එකට half double crochet ස්ටිච් එකක් කරගන්න. හරි ඊළඟ එකට තවත් half double crochet ස්ටිච් එකක් කරගන්න. ඊළඟ එකට single crochet ස්ටිච් එකක් කරගන්න. හරි අවසානයකට කලින් එක මේ දැන් හොඳේ single crochet ස්ටිච් එක කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපේ අවසාන ස්ටිච් එකට ස්ලිප් ස්ටිච් එකක් කරගන්න. හරි දැන් අපි මේ හාවගේ කනේ එක පැත්තක් ගොතලා ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ අනිත් පැත්තක
අනිත් පැත්තට ගොතා ගන්න. මේ විදිහට මේ හා වගේ කන අනිත් පැත්තට ප්‍රතිවිරුද්ධ පැත්තට හරව ගන්න මේ විදිහට. එකලා අර අපි ඉඩ ඇරියේ යාන් එක එහෙමම ඉතිරි කරලා අපි ස්ලිප් ස්ටිච් එක කරපු ස්ටිච් එක ඇරලා ඊළඟ ස්ටිච් එකෙන් පටන් ගන්නෙ. ඒ මුල්ම ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ ස්ටිච් එකක් කරගන්න. ඊට පස්සේ half double crochet stitch එකක් කරගන්න ඊළඟ එකට. හරි half double crochet එකයි. ඊළඟ එකට ආයෙ half double crochet stitch එකක් කරගන්න. හරි ඊළඟ stitch එකට double crochet stitch එකක් කරගන්න. මේවා මේ පිළිවෙලටම කරන්න ඕනේ. එහෙම නැති වුණොත් ආ වගේ කන එහෙම මෙහෙන් ඇද වෙන්න පුළුවන්. ස්ටිචස් පැටලෙන්න පුළුවන්. ඔයාලට ස්ටිචස් පැටලෙන්නේ නැතුව කරගන්න. ඊළඟ එකට ආයෙත් ඩබල් ක්‍රොෂේ එකක් කරගන්න. හරි ඊළඟ එකට ට්‍රිබල් ක්‍රොෂේ ස්ටිච් එකක් කරගන්න. හරි ඊළඟ එකට තවත් ට්‍රිබල් ක්‍රොෂේ ස්ටිච් එකක් කරගන්න ඊළඟ ස්ටිච් එකට. හරි ඊළඟ ස්ටිච් එකට ඩබල් ක්‍රොෂේ ස්ටිච් එකක් කරගන්න. හරි ඊළඟ ස්ටිච් එකට half double crochet ස්ටිච් එකක් කරගන්න. හරි දැන් අවසාන ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ ස්ටිච් එකක් කරගන්න මෙන්න මෙතන. ඊට පස්සේ එක චේන් එකක් විතරක් ගොතා ගන්න. එක චේන් එකක් විතරක් ගොතලා ඔයාලගේ මුල්ම ස්ටිච් එකට ස්ලිප් ස්ටිච් එකකින් අපේ වටය සම්බන්ධ කරගන්න මෙන්න මේ විදියට. හරි ඔන්න දැන් අපි හා වගේ කනත් ගොතලා ඉවරයි. ඔන්න දැන් හා වගේ එක කනක් ගොතලා ඉවරයි. මේක යාන් එක කපලා අරගෙන මේ අපි ගොතාගෙන ආව කෙලවර විතරක් ගොතලා මේ විදියට යාන් එක අවසන් කරලා කපලා දාන්න. ඒකත් එහා පැත්තේ ස්ටිච් එකේ මුලින්ම පාස් කරලා ඉදි කට්ටෙන් යාන් එක ඊට පස්සේ ස්ටිචස් 4කින් විතර කන පිට පැත්තට විතරක් පේන්න මේ විදියට යාන් එක පාස් කරලා අරන් කපා ගන්න. හැබැයි අර පහළ තියෙන යාන් කොටස අපි අර ඉතිරි කර යාන් කොටස කපා ගන්න එපා. මොකද අපි හා වගේ මුහුණට කන් දෙක අමුණ ගන්නේ ඒ යාන් කොටසින්. ඒක අපිට ඕනේ. ඊට පස්සේ ඔයාලා දැන් හාවට කන් දෙකක් තියෙනවනේ. ඒක නිසා තව කනකුත් ඒ විදිහටම ගොතා ගන්න මෙන්න මේ විදියට. ඒකෙත් යාන් එක ඉතිරි වෙන්න ඕනේ. හරි ඊට පස්සේ අපි බලමු මේ කොටස් අමුණ ගන්නේ කොහොමද කියලා. ඒක ලොකුවට කියන්න දෙයක් නැහැ. අපිට තියෙන්නේ හා වගේ මේ හිසේ උඩු කොටසට ඔයාලා කැමති විදියට ඔයාලට පුළුවන් කන් දෙක ටිකක් සයිඩ් එකෙන් දෙපැත්තට පේන විදියට අමුණ ගන්න පුළුවන්. ඒත් මං කැමති මෙයාගේ ටිකක් උඩින් කන් දෙකම එක ළඟින් තියෙන විදියට අමුණ ගන්න. ඒක නිසා මං ඒ විදියට අමුණ ගන්නවා. ඔයාලා හොඳට මතක තියාගන්න මේ කන් දෙක අමුණ ගන්න කලින් මේ විදියට පින් කරගන්න ඔයාට ඕනි තැනින් තියලා. එහෙම නැති වුණොත් අමුණලා ඉවර වෙනකොට කන් දෙක වෙන තැනකට ඇමිනිලා තියෙන්න පුළුවන්. ඔන්න ඒක නිසා හොඳට පින් කරගෙන ඒක මේ විදිහට මහගන්න. ඊට පස්සේ මේ මම අරන් තියෙන මිලිමීටර් 6 ප්‍රමාණය half beads දෙකක් කළු පාට. ඒ දෙක මෙයාගේ S2 විදියට B6000 glue එකක් හරි එහෙම නැත්නම් glue gun එකක් හරි භාවිතා කරලා ඔයාලට මේ විදිහට එයාගේ S2 විදියට අමුණ ගන්න පුළුවන්. අලව ගන්න. ඊට පස්සේ මේ විදිහට නහයත් එම්බ්‍රොයිඩරි ත්‍රෙඩ් එකකින් එම්බ්‍රොයිඩර් කරලා ඔයාලා කැමති නම් මේ විදිහට අර මේකප් බ්ලෂ් ටිකක් ගාලා යව ලස්සන කරගන්න පුළුවන්. එහෙනම් ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.